team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. හරියටම ප්‍රෝග්‍රෑමින් වල තව දේවල් තියෙනවා හරිද මම දැන් මේවා ටික අයින් කරලා අපි තනි වැලියු එකක් විදිහට අපි ගමු එක ලේසිනේ තනි වැලියු එකක් විදිහට ගන්න එක හරිද මම මේකෙත් ඉතින් print වෙන්න දාන්නේ 21 වගේ print වෙන්න දානවා ඒක ලේසිනේ මම මේ ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ integer වලින් integer කිව්වොත් ඔයගොල්ලන්ට තේරෙනවද integer කොහොමද ලියන්නේ කියලා දැන් මේ ලියන්න යන්නේ තනිකර ගණන් අපි හදන්න යන්නේ C ප්‍රෝග්‍රෑමින් වලින් හරිද ගණන් කියවම කට්ටිය මාරු වෙන්න යන්න එපා ගණන් කියන්නේ මේක මාරම ලේසි මේකෙන් අපි ප්‍රෝග්‍රෑම් වලින් ලියන එක හරිද අමාරු නෑ කැල්කියුලේටර් එක තමයි මේ C තනිකර C ප්‍රෝග්‍රෑමින් කියන්නේ මේ ගණන් වලට එන එක හරිද අපිට ගණන් හදන්න පුළුවන් ගොඩක් දේවල් මේකෙන් කරන්න පුළුවන් හරිද හරි දැන් මම ඔන්න අපේ කලින් විදියම තමයි හරිද මේ ප්‍රෝග්‍රෑම් එක අපි රන් කරලා ඔන්න 21 තමයි අවුට්පුට් එන්නේ හරිද මේක අමාරු නෑ හරිද දැන් මම කරන්නේ 21කින් 4ක් අඩු කරන්න තමයි යන්නේ ප්‍රෝග්‍රෑම් එකක් විදිහට මුලින්ම හරිද 21කින් 4ක් තමයි මම අඩු කරන්න යන්නේ. ඒතර මොකද කරන්නේ වේරියබල් නේම් එක දානවා මොකද මෙතන 21 අපි හඳුන්වන්නේ A කියලා තමයි මේකේ වේරියබල් නේම් එකට තියෙන්නේ හරිද එතකොට මම මෙතන වේරියබල් නේම් එක දාලා A සමාන කරනවා අනිත්‍යයට හරිද අනිත්‍යයට සමාන කරලා පස්සේ හරිද දැන් මම මෙතනට දානවා අඩු කිරීම දාලා මම දානවා 4 කියලා දාලා මම ප්‍රෝග්‍රෑම් එක වහලා ඔන්න අපි රන් කරනවා රන් කරලා පස්සේ බලමු මොකද වෙන්නේ කියලා දැක්කද 21ම තමයි යාවේ හරිද ඒකින් හරිද මොකද කිව්වොත් දැන් ඔන්න මෙතන 21 මොකද මෙතන මේ 4 print වෙන්න printf එකක් print function එකක් නැති ඉඳ හරි print function නැත අපි ටක් ගාලා ගහගමු හරි ඔන්න printf කියලා මම ගහනවා හරි printf කියලා ගහලා මම දානවා ප්‍රෙසර් ලකුණයි D එක දාලා ඔන්න මම ප්‍රෝග්‍රෑම් එක රන් කරනවා රන් කරේටියම දැන් ඔන්න මෙහෙම තමයි දැන් පෙන්වන්නේ ඔයගලන්ට හරිද හරි යාළුවනේ එතකොට අපේ ප්‍රෝග්‍රෑම් එකද වැරදි කියලා පෙන්වුවා දැක්කනේ ඒ කියන්නේ මොකක්ද ඒ කියන්නේ මේකටත් වේරියබල් එකක් එන්න ඕනි කියලා තමයි කියන්නේ හරි ඔන්න මම රන් කරාන් පස්සේ 2117 කියලා ආවා මොකද අපි ප්‍රෝග්‍රෑම් එක නම් ඇවිල්ලා තියෙන්නේ අපි මෙතනට දාලා බලමු ඇලයිරයි n එකයි මම ඔයගලන්ට කිව්වා පේලි දෙයකට කඩන්නේ ඇලයිරයි n එකයි කියලා ඔන්නම දැම්මම පස්සේ ඔන්න අපි උත්තරේ ආවා හරිද 21කින් 4ක් ගියාම 17යි කියලා ඔන්න අපි උත්තරේ ආවා හරිද පොඩක් බෑක් වුණා අරන් ගන්න ඉබා හරිද බෑක් බටන් ඉවුණා හරිද එතකොට දැන් ඔයගලන්ට තේරෙනවද කොහොමද ප්‍රෝග්‍රෑම් එක යන්නේ කියලා හරිද ඒ කියන්නේ මෙතන 21කින් 4ක් අඩු වුණා හරිද 4ක් අඩු වෙච්ච ඇටීම මෙතනට අපේ උත්තරේ ආවා 17යි කියලා හරිනේ දැන් අපි සාමාන්‍ය අපි කැල්කියුලේටර් එකට ගිහලා ගත්තොත් 21කින් 4ක් නේ අපි අඩු කරේ හරි අපි කැල්කියුලේටර් ගිහලා අපි කරලා බලමු හරි කැල්කියුලේටර් ගිහලා හරි 21කින් හරි අඩු කිරීම 4 සමානයි 17 හරිනේ ඒ කියන්නේ අපි උත්තරේ අපි නිගමනේ හරි ඊළඟට අපි බලමු තවත් ක්‍රමයක් තව ක්‍රම දිනනවා හරිද එතකොට දැන් මට මෙතනින් ඕනේ 21ට තව 4ක් එකතු කරන්න ඕනේ එකතු කරන්නේ කොහොමද වැඩි නෑ මේ එකතු කිරීම ලකුණ දාන්න දාලා රන් කර හැටියෙම ඔන්න ඔයගලන්ට 25යි කියලා ඔන්න උත්තරේ ආවා අපි දැන් බලමු කොහොමද 21ට 4ක් වැඩි කරාම බලමු 4ක් එකතු කරාම බලමු 25ක් දෙන්නේ කියලා මම මේ කැල්කියුලේටරෙන් කරන්නේ මේ ගණන් තේරෙන්නේ නැති කට්ටිය ඉන්නවා ටක් ගාලා හදා ගන්න බැරි කට්ටිය ඒ කට්ටියට තමයි මේක දාන්නේ හරිද 21ට එකතු කරනවා 4ක් සමාන 25 එතකොට මෙතන තියෙන 25යි මෙතන තියෙන 25යි දෙකම එකයි ඒ කියන්නේ C ප්‍රෝග්‍රෑම් වලින් එකතු කරන්නත් පුළුවන් හරිද හරි ඊට පස්සේ දැන් මම 21 4ෙන් ගුණ කරනවා හරිද ගුණ කිරීම වෙනුවට දාන්න අපි මෙන්න මේ තරු ලකුණ තමයි දාන්න ඕන ගුණ කිරීමට හරිද පටල ගන්න එපා හරි ඔන්න 84යි කියලා ආවා අපි දැන් බලමු 21 4ෙන් ගුණ කරාම එන්නේ 84ද කියලා
100ක ගුණ කිරීම 4 සමාන 84යි. ඒ කියන්නේ අපේ ප්‍රෝග්‍රෑම් එක වැඩ. හරියන්නේ ඔන්න අපි අද වීඩියෝස් එකකින් කතා කරා කොහොමද එකතු කරන්නේ C ප්‍රෝග්‍රෑමින් වලින්. ඒ කියන්නේ එකතු කිරීමේ ටූල් එකක් හදන විදිය සහ ගුණ කිරීමේ ටූල් එකක් සහ ආයේ මොකක්ද ආයේ අඩු කිරීමේ ටූල් එකක් තමයි මේ හැදුවේ. හරිද? ඒ කියන්නේ මේ C ප්‍රෝග්‍රෑම් කියන්නේ ටර්නියල් කැල්කියුලේටර් සිස්ටම් එකකුත් අපිට හදන්න පුළුවන් නේද? තව ගොඩක් දේවල් තියෙනවා C ප්‍රෝග්‍රෑමින් වල. හරිද? ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක ගන්න තේරුන්නේ නැතිවත් ගොඩක් කට්ටිය හරිද ඉන්ටිජර් ගැන කියලා දුන්නා වේරියබල් ගැන කියලා දුන්නා. හරිද? මේ එතන A එක ගත්තේ මොකද කියලා තේරෙන්නේ නැති කට්ටියට තේරෙන්නේ නැති කට්ටිය ඉන්නවා නම් මුලින්ම වීඩියෝස් එක බලාගෙන ඉන්න නැත්තම් තේරෙන්නේ. හරිද? මෙතන LRIN භාවිත කරේ මොකද කියලාත් අනිවාර්යෙන් මේ වීඩියෝස් එක බලාගෙන ඉන්න. හරිද? මෙතන කරලා තියෙන්නේ මේ වේරියබල් එකට සමාන කරලා අනිත් වේරියබල් එක. හරිද? අනිත් වේරියබල් එක සමාන කරලා ඒකට ඒක ඒ වේරියබල් එක මම ගුණ කරා 4ෙන්. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ හරියටම ගත්තොත් හරිද? මේ ප්‍රෝග්‍රෑම් එක අපි දෙකට කැඩුවොත් හරිද? මෙන්න මේ තියෙන්නේ එක ප්‍රෝග්‍රෑම් එකක්. හරිද? මේක ප්‍රෝග්‍රෑම් එකක්. හරිද? මේ තියෙන මොකද්ද? මේ තියෙන තව ප්‍රෝග්‍රෑම් එකක්. මේ තියෙන තව ප්‍රෝග්‍රෑම් එකක්. හරිද? ඒක තමයි මෙතන වෙනස. ප්‍රෝග්‍රෑමින් සිස්ටම් දෙකක් තමයි මෙතන වැඩ කරේ. හරිද? දැන් ඔයාලන්ට තේරෙන්නේ නැති අනිවාර්යෙන් කොහොමද මේ ප්‍රෝග්‍රෑම් එක වැඩ කරේ කියලා. එහෙනම් ඉතින් අපි අනිවාර්යෙන් අපේ වීඩියෝස් එක හොඳයි නම් ලයික් කරන්න, යාන්ට බං ෂෙයා කරන්න. ඒ වගේම ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කමෙන්ට් ලිස්ට් එකේ කමෙන්ට් කරන්න. මම මේ ගැන වැඩිපුර විස්තර ඩිස්ක්‍රිප්ෂන් දාලා තියන්නම්. ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න අනිවාර්යෙන් අපි මේ C ප්‍රෝග්‍රෑමින් යන අතරතුරේ අපි ටර්මක්ස් ගැනත් වෙනම කරනවා. හරිද? මොකද කිව්වොත් මේ C ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකේ ඕනේ අපිට ටර්මක්ස් එක ගොඩක් අපි ටර්මිනල් එක පාවිච්චි කරන්න. හරිද? අපිට ඒක අනිවාර්යෙන් ඕනේ. හරිද? ඒ නිසා අනිවාර්යෙන් අපි වීඩියෝ එක subscribe කරලා තියාගන්න අපේ channel එක. හරිද?